ඉතින් සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා පහදවල YouTube channel එකට තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද මම මේ වීඩියෝ වලට කියලා දෙන්නේ PUBG MOBILE. ඉතින් මේ වෙද්දී ගොඩක් අය live stream කරන පටන් ගන්න තියෙනවා මේ නිමාඩු දවස් ටිකේ. ඉතින් ඒකට හේතුව තමයි ඔයාලට කොරෝනා නිසා කොහාටවත් එළියට පහලට යන්නත් අමාරුයි. ගෙදරටම වෙලා ඉන්න හින්දා. ඉතින් ගොඩක් කට්ටිය තියෙන ප්‍රශ්නේ තමයි PUBG stream කරන එක්කෙනෙක්ගේ PC එකේ තියෙන ඕනි සාපේක්ෂව මොන වගේ කම්පනස්ද මොනගේ කම්පනස් තිබ්බොද සාමාන්‍යයෙන් ගේම් එකටත් ලොකු ලැග් එකක් යන්න නැතුව සාමාන්‍ය මට්ටමින් ටිකක් හොඳ ලයිව් එකක් දෙන්න පුළුවන් විදිහට PC එක බිල්ඩ් කරනවා නම් PUBG live stream කරන කෙනෙක් විදිහට එයාගේ PC එකේ තියෙන ස්පෙસિෆිකේෂන් මොන වගේද කියලා තමයි ගොඩක් අයගෙන් අහලා තිබ්බේ. ඉතින් ඒකින්ද මට හිතුණා PUBG live stream කරන කෙනෙක්ට අදාළ වෙන build quotation එක මේ වීඩියෝ එකේදී ඉදිරිපත් කරන්න. එහෙනම් ඉතින් බලමු අද වීඩියෝ එකේ මොනවද අපි ගන්න දේවල් කියලා. රයිට්, ඉතින් අපිට මේකෙදී ඕන මුලින්ම කිව්වා වගේ හොඳ CPU එකක්. ඉතින් CPU එක විදිහට මම අද මේ බිල්ඩ් එකේ තෝරගන්නේ Intel Core i5 4570 කියන 4th gen CPU එක. ඒකට ප්‍රධාන හේතුව තමයි අපිට 3rd gen CPU එක උනත් live දෙන්න පුළුවන්. හැබැයි අපිට ඉතින් 4th gen CPU එකට ගියොත් එහෙම ටිකක් Java සම්පන්න CPU එකක් හින්දා ටිකක් බර අල්ලලා තියාගන්න පුළුවන් Core 4 TET 4 වුණාට. ඒකට ප්‍රධාන හේතුව තමයි සාමාන්‍ය 3rd gen එකකින් ඔය live දෙනවා නම් ටිකක් හොඳටම තියෙන්න ඕන අනික් කම්පොනන්ට්ස් ඒ කියන්නේ RAM එක motherboard එක වගේ දේවල්. නමුත් ඉතින් සාමාන්‍ය 3rd gen වගේ ඉඳන් එද්දි 4th gen 5th gen කියන වෙනම සීරීස් එකක් හින්දා ඒ දෙකේදී හම්බෙන කම්පොනන්ට්ස් උනත් බජට් එකට හම්බෙන H81 motherboard එකකින් ඉඳන් හොඳ perform එකක් ගන්න පුළුවන් ඕන එක්කෙනෙක්ට. ඉතින් ඒක හින්දා ඔයගොල්ලන්ට Core 4 TET 4යි තියෙන මෙන්න මේ Core i5 4570 CPU කියන ගොඩක් හොඳ CPU එකක්. ඉතින් මේ CPU එකත් Core වලට GHz 3.2ක ස්පීඩ් එකක්. ඉතින් ඊට පස්සේ වලට turbo max frequency එක විදිහට 3.6ක ස්පීඩ් එකක් ගන්නත් පුළුවන්. ඉතින් ඔය දේවල් එක ඉතින් සාමාන්‍යයෙන් onboard graphic වුණත් මේ CPU එකේ කියන්න තරම් වරදක් නැහැ. PUBG වගේ mobile game emulator game එක සෙල්ලම් කරන්න මේ වගේ onboard graphic එකත් හොඳටම ප්‍රමාණවත්. හැබැයි live දෙන්න නම් මදි. සාමාන්‍ය මට්ටමකින් සෙල්ලම් කරන්න හොඳටම ඇති. ඉතින් ඔය දේවල් එක මේ CPU එකේ ඔයගොල්ලෝ පේනවා. ඉතින් හැමදේම ගොඩක් හොඳ තත්ත්වයක තියෙනවා කියන උදාහරණ තමයි ඉතින් පේනදී visualization technology එක පවා මේකෙදී enable වෙලා තියෙනවා බොහොම quality එක අපිට. ඉතින් hyper-threading technology එක ඉතින් මේක දකින්න හම්බෙන්නේ hyper-threading technology එක අපිට සාමාන්‍ය දකින්න හම්බෙන්නේ 9 gen වලින් උඩ වගේ. ඉතින් ඔය දේවල් එක මේ CPU එක මේ වෙද්දි ලංකාවේ තුලට රුපියල් 15000ක් වගේ මුදලක් වෙනවා මේ i5 4570 CPU එක. ඉතින් අපි ඒකත් මේ විදිහට ඇඩ් කරගමු. හරි, ඉතින් ඔන්න ඉතින් අපි CPU එක ඇඩ් කරගෙන තියෙන අපේ quotation එකට. ඉතින් මේකේ motherboard එක විදිහට මම තෝරගන්නේ හැමදාම ඉතින් කිව්වට ඉතින් අද නම් පෙන්නන H81 motherboard එක. ඉතින් ඊයේ ගොඩක් කට්ටිය අහලා තිබ්බේ ඇයි H81 එක නරකද කියලා. නෑ, H81 එක හොඳයි. මෙහෙමනේ ඉතින් හැමදාම දකින්න කොකාගේ නැත්නම් හැමදාම දකින්න කුකුලගේ කර්මයේ රතු පාටය වගේ ඉතින් හැමදාම පෙන්න හරියන්නේ නැහැ. එකම ඉතින් ඒකම ඊ වෙනසකට වගේ පෙන්නේ ස්නයිපර් B6 එකක් B85 chipset එකෙන් ආපු. ඉතින් අද මම පෙන්නන්නේ H81 එකේ ටිකක් full ATX motherboard එකක්. ඉතින් වෙනදට පෙන්නන්නේ H81M එක. ඉතින් අද පෙන්නන්නේ H81 full ATX motherboard එක. ඉතින් මෙතන full ATX motherboard එකක් කියන්නේ සාමාන්‍යයෙන් mini motherboard එකක ඔයගලන්ට වෙන්නේ විදිහට PCI 4X4 කියන පෝට් ටික එන්නේ ගොඩක් වෙලාවට එකක් වගේ තමයි. එකක් එන එකක් එන්නේ නැති තරම්. ඔයාලට හම්බෙන්නේ සාමාන්‍ය graphic card slot එකයි PCI X1 පෝට් එකකුයි. ඉතින් PCI X4 මේ slot 3ක් 4ක් එක්කෙන මේ වගේ full size එකක් එක්කෙන්න motherboard වල තමයි කියන්නේ full ATX motherboard කියලා. ඉතින් මේක සාමාන්‍ය motherboard එක ටිකක් ලොකුයි. සාමාන්‍යයෙන් ටිකක් හොඳ ලොකු කේසින් එකක් තියෙනවා මේ වගේ motherboard එක high කරන්න. ඉතින් ඔයගොල්ලෝ පේනවා ඇති ටිකක් zoom කරලා බලමු. මේ motherboard එකේ ටිකක් හොඳ durability එකක් තියෙනවා කියලා කියන හොඳම තමයි මේකේ capacitor එහෙම ටිකක් හදලා තියෙන්නේ Japanese capacitors වලින්. Chinese capacitors එහෙම නෙමෙයි මේකදී අපිට දක්නට හම්බෙන්නේ. ඉතින් ඔය දේවල් එක්ක මේ වගේ motherboard එකක් නම් සාමාන්‍ය රුපියල් 6500ක් විතර එනවා මේ වෙද්දි ලංකාවේ. ඉතින් අපි ඒකත් ඇඩ් කරගමු අපේ quotation එකට. හරි, ඉතින් 21500ක් ගිහින් තියෙනවා motherboard එකට. ඉතින් ඊගා දේ තමයි අපේ RAM. ඉතින් වෙනදාගේ ඉතින් අපි මේකට ටච් කරන්නේ 8GB RAM දෙකක්. ඉතින් ඒකට හේතුව තමයි මේකේ port දෙකයි තියෙන්නේ. 4GB RAM හතරක් ගන්න ඉඳ මතින්ද. ඉතින්
අපි මෙතන 8GB RAM දෙකක් දාන හින්දා ස්ට්‍රීමින් කරන්න ඕන හින්දා අපි මේක තෝරගමු. මෙන්න මෙතන තියෙන RAM දෙක මෙන්න මේ වගේ තෝරගන්න පුළුවන්. DDR3 8GB RAM තෝරගන්න. ඉතින් heat sink එකක් එක්කෙන RAM. හැබැයි ඉතින් heat sink එකක් එක්කෙන RAM චුට්ටක් ගණන් අනිත් RAM වලට වැඩිය. ඉතින් 8GB තනි ස්ටික් යන ඇති රුපියල් 7500ක් විතර එනවා. හදස් 500 ගෙතර තනි ස්ටික් එකක්. ඉතින් ස්ටික් දෙකක් දාන හින්දා අපිට තවත් 7500 මේ විදිහට ඇඩ් කරගන්නවා. ඉතින් එතනදී 36500ක් එනවා සම්පූර්ණයෙන්ම අපේ බිල්ඩ් එකේ කොටසකට. ඉතින් මේ වෙලාවේදී RAM වලට processor එකට සහ motherboard එකට අපි රුපියල් 36500 වියදම් කරලා තියෙනවා. ඉතින් ඊළඟ වැදගත්ම දේ තමයි අපේ graphic card එක. ඉතින් live stream කරනවා නම් අපේ rendering වැඩවලට අනිවාර්යයෙන් ටිකක් හොඳ performance වැඩිපුර තියෙන graphic card එකක් නැතුවම බැරි දෙයක්. ඒකට හොඳම උදාහරණ තමයි අපිට අඩුම තරමේ live දෙනවා නම් PUBG MOBILE වගේ ගේම් එකක් කියන්නේ ටිකක් හොඳ rendering quality එකකින් එන ටිකක් ජව සම්පන්න ගේම් එකක් mobile emulator සෙල්ලම් කරත් ගොඩක් අයට. ඉතින් ඒ වගේ ගේම් එකකට ටිකක් හොඳ graphic card එක අනිවාර්යයෙන්ම ඕනි දෙයක්. ඉතින් ඒ කාරණා හින්දා අපිට ඕන වෙනවා GTX 1660 වගේ graphic card එක. ඉතින් GTX 660 graphic card එක ගැන කතා කරොත් එහෙම මේ graphic card එකෙන් 2012 නිෂ්පාදනය වුණාට දැනට ආපු ඕන ගේම් එකක් මේකේ ගහන්න පුළුවන් low setting හරි දාලා. උදාහරණ තමයි version එක සෙල්ලම් ගන්න පුළුවන් සාමාන්‍ය low setting දාලා මේකේ. ඉතින් ඔය දේවල් එක මේ graphic card වල වෙන්නේ CUDA cores 960ක් තියෙනවා. ඒ කියන්නේ 1000කට ආසන්න කරලම තියෙනවා. ඉතින් මේක 2GB memory එකකින් එන්නේ. මේකේ 1GB කාඩ් උත් තියෙනවා. හැබැයි හොයාගන්න නම් නැහැ ලේසියට. ඉතින් මේ graphic card එක නම් මේ විදිහට රුපියල් 15000ක් කරන ලංකාවේ තුලද. ඉතින් අපි බලමු මේකේ ස්පෙસિෆිකේෂන් මොන වගේද කියලා. ඉතින් ඔයගොල්ලන්ට memory clock එකක් හම්බ වෙනවා Gbps 6ක effective memory clock එකක්. ඊට අමතරව ඉතින් base clock එකයි blues clock එකයි gigahertz එකට ආසන්නව තියෙන base clock එක boost clock එක තියෙනවා. ඉතින් gigahertz එකක් වගේ. ඉතින් ඔය දේවල් එක මේ graphic card එකත් එක්ක ඔයන් DirectX 12 API 11 updater එක කනෙක්ට් වෙනවා. ඊට අමතරව මේක dual socket output EC තෝරගන්න DVI port දෙකක් HDMI port එක සහ display port එකක් මෙතනදී බලා ගන්න පුළුවන්. ඉතින් මම මෙතන මේ පෙන්නලා තියෙන founders edition model එක. ඉතින් මේ වගේ model එකක් නම් ගොඩක් හොඳ. මේක turbo clock support කරන හින්දා. ඉතින් මේ වගේ graphic card එක මේ රුපියල් 15000ක විතර ලංකාවේ තුලද. හරි මේ විදි build එකේ ඔන්න දැන් වැදගත්ම දේවල් වලට අපිට 51500ක් ගිහින් තියෙනවා. ඉතින් අපි බලමු hard drive එකක් ඊට පස්සේ කේසින් එකක් සහ පවර් සප්ලයි එකක් අඩු මුදලට හොයාගන්න. ඉතින් මේ හැමදේම සම්බන්ධ කරගෙන අපිට හොඳ කේසින් එකක් තියෙන්න ඕනේ. පුතු වැඩක් නැහැ. ඉතින් ඔයාලට පේන්නේ ඇති අද මම මේ පෙන්නන G9 කේසින් එක. ඉතින් මේ තියෙන G9 කේසින් එක ඇතුළත ඔයාලට පේන්නේ හොඳ බිල්ඩ් quality එක හොඳ ඉඩ කඩක් තියෙන කේසින් එකක් කියලා. G9 කියන්නේ 아무තෙන් කියන දෙයක් නැහැ. කොච්චර තියෙනවද කියලා පේනවා ඇති. ටිකක් හොඳටම ඉඩ කඩක් තියෙන කේසින් එකක්. ඒ හින්දා ඕන එක්කෙනෙක්ට සාමාන්‍යයෙන් අරගෙන පාවිච්චි කරන හොඳ බජට් කේසින් එකක් තමයි G9 කියන්නේ. මේ ඇතුළත පේනවා ඇති මෙන්න මෙතන මේ SSD දෙකක් මවුන්ට් කරගන්න පුළුවන්. ඊට අමතරව යටින් ඔකට hard drive දෙකක් මවුන්ට් කරගන්න පුළුවන්. සක්ක පහ එක. ඉතින් මේ දේවල් එක්ක මේ තියෙන G9 එකේ තවත් view එකක්. ඉතින් ඔයගොල්ලන්ට මේ වගේ කේසින් එකක් ලංකාවේ තුලත් මේ වෙද්දි වෙනවා. G9 කේසින් එක රුපියල් 5000ක් විතර වෙනවා මේ වෙද්දි. ඉතින් ෆෑන් එක ගත්තොත් එහෙම රුපියල් 6000ක් විතර වෙනවා කේසින් එක. ඉතින් ගොඩක් වෙලාවට මේ වගේ කේසින් එක තනි ෆෑන් එකක් ඔයාලට එනවා. ඒකත් එක තාමතර ෆෑන් දෙකක් දාගන්න පුළුවන් normal ෆෑන් දෙකක්. ඉතින් එතකොට ඔයගොල්ලෝ රුපියල් කොහොමත් 5500 වගේ මුදලක් යනවා කේසින් එකට. ඉතින් ඔය දේවල් එක මේ වගේ කේසින් එක රුපියල් 5500ට ගන්න පුළුවන් වෙනවා අපිට. ඉතින් අපි ඒකට එක් කරගමු මේ බිල්ඩ් එකට 5500යි කියලා. 57000 ගිහින් තියෙනවා මේ විදිහට අපේ බජට් බිල්ඩ් එකට. ඉතින් තවත් අපිට ඕන වෙලා තියෙනවා මේකෙදි අපි දැන් පවර් සප්ලයි එකක් තෝරගමු. ඉතින් හැමදාම වගේ අපිට මේකෙදි ඕන හොඳ 550 watt පවර් සප්ලයි එකක් VG එකටත් කරන්ට් එක දීලා VG එකත් වැඩි කාලයක් පාවිච්චි කරන්න වැඩි කල් තියාගන්න මේ වගේ හොඳ පවර් සප්ලයි එකක් ඕන වෙනවා. ඉතින් මේ වගේ පවර් සප්ලයි ගන්න මේ විදිහ ලංකාවේ තුල රුපියල් 5000 නෙවෙයි රුපියල් 3500ක විතර මේ වගේ පවර් සප්ලයි එකක්. ඉතින් අපි ඒකත් එක්ක කරගමු අපේ quotation එකට. හරි ඉතින් ඒක රුපියල් 60000ක් ගිහින් තියෙනවා. ඉතින් රුපියල් 60000කට ඔන්න කිට්ටු වෙන හදලා තියෙනවා. ඉතින් දැන් ඊගාවට දෙනවා අපිට මේ ඔක්කොම එතකොට hard drive එකක් නැතුවම බැරි දෙයක්. storage එක hard drive එකක් නේ. ඉතින් අපිට මේකේ 1TB hard drive එකක් ගන්න පුළුවන්. ඔයාලගේ data ටික storage කරලා තියාගන්න ඔයාලගේ PC එකට. ඉතින් මේ වගේ hard drive එක මේ රුපියල් 5500ක් වෙන use කරපු hard drive එකක්. ඉතින් අපි ඒකට ඇඩ් කරගමු අපේ quotation එකට. හරි ඉතින් අපි ඔන්න 66000කට හදලා තියෙනවා
අපේ බජට් PC බිල්ඩ් කෝටේෂන්. ඉතින් මෙතනදී ඔයාලට PUBG තරන්නේ මේ Call of Duty Mobile Free Fire වගේ ගේම්ස් වලම live දෙන්න පුළුවන්. ඉතින් ඊ වීඩියෝ ගොඩක් කට්ටිය අහලා තිබ්බ දෙයක් තමයි ඇයි මම B6 මදර්බෝඩ් එක තෝරගත්තේ කියලා. සාමාන්‍ය වෙන්දට ගන්න H81 එක නැතුව H81 එක නරකද කියලා අහලා තිබ්බා. නෑ H81 එක නරක නෑ, H81 එක ගොඩක් හොඳයි. හැබැයි ඉතින් පස්සේ කාලේ දිවාලට අප්ඩේට් එකට නැත්තම් Core i7 වගේ ලොකු CPU එකක් එහෙම දානවා නම් ඉතින් H81 එකේ ඉන්න එක එච්චර හොඳමත් නැහැ. ඉතින් අඩුම තියෙන්න ඕන ටිකක් ලොකු මදර්බෝඩ් එකක්. ඉතින් ඒකයි මම ඊයේදී B6 මදර්බෝඩ් එක පෙන්නුවේ. ඉතින් මම හිතන මේ වීඩියෝ ඔයාලා යම්කිසි දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් මේ වගේ build use build quotation බලන්න අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. ඉතින් මේ වීඩියෝ හොඳ නම් like කරන්න. මොනවා හරි ගැටලු තියෙනවා ඒවා කමෙන්ට් කරන්න. ඉතින් තවත් channel subscribe කරලා subscribe කරලා set වෙන්න. එහෙනම් හැම තවත් වීඩියෝ ඔයගලන්ට සුබ දවසක්.